හායි හායි, අද අපි බලන්න යන්නේ The End of Oak Street. Or a UFO. Aliens. Shut up, Dad. Water's not working. Looks like the whole neighborhood's lost power. What's that? මම මං හිතුවේ මේක ඒලියන්ස්ලා කියලා හිතන්නේ ඒලියන්ස්ලා නෙමෙයි සීන් එක නේ තියෙන්නේ. ඒලියන්ස්ලා මෙතෙන්ට ඇවිල්ලා නෙමෙයි. මේ කට්ටිය හිතන්නේ ඒලියන්ස්ලා දැන් අරන් ගිහලා ඔය සීන් එක කියන්නේ. දැන් මේ කියන්නේ. I think ඒ ඩයිනෝසර්ස්. We're gonna survive. Alien scene එකකුත් වෙනවා තමන් ගලන් මොකක් කරේ පැහැදිලි මදි. අම්මට සිරි. හරිම අපැහැදිලි ට්‍රේලර් එකක්. අම්මට සිරි. හරි කොස්මික් ඉවෙන්ට් එකක් වෙලා නේබර්හුඩ් එක වෙන තැනකට ගිහිල්ලා තියෙන්නේ. වෙන එයා මේකත් බලලාම අපි ඉතින් ඉතුරු ටික කතා කරමු.